JavaScript variable එකක් ගත්තාම variable එකට අපි assign කරන value එකට එක එක types තියෙනවා. ඒවට කියනවා data types කියලා. ඉතින් අද වීඩියෝ එකේ අපි data types ගැන තමයි කතා කරන්න යන්නේ. එහෙනම් කෙලින්ම යමු වීඩියෝ එකට. අයිබෝන් මගේ front end value හැමෝටම ඔබ මේ එකතු වෙලා තියෙන්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්නේ data types ගැන. එහෙනම් කෙලින්ම යමු demo එකට. මෙතන HTML page එකක් තියෙනවා. මම ඒකට script එක call කරලා තියෙනවා external විදිහට. ඉතින් මම කෙලින්ම යමු එහෙනම් script.js එකට. JavaScript වල data types කීපයක්ම තියෙනවා. අපි එහෙනම් එකින් එක බලමු. පළවෙනි data type එක තමයි string data type එක. මොකක්ද මේ string data type එක කියන්නේ? අපි එහෙනම් variable එකක් හදමු let කියලා string variable කියලා. හරිද? string variable එකක් මම දාන්නම් MCodes කියලා. හරිද? දැන් ඔය string variable එක MCodes කියලා තිබ්බේ string එකක්. මේ තමයි double quotes ඇතුලේ තියෙන ඕනම එකක් අපි string එකක් විදිහට ගන්නවා. හරිද? දැන් අපි මේක ඇතුළට 1 2 3 කියලා දැම්මත් මොන නම්බර් එකක් දැම්මත් අපි ස්පෙෂල් කැරක්ටර් එක මොනව දැම්මත් ඒ වැලියු එක ස්ට්‍රින්ග් එකක් කියලා කන්වර්ට් වෙනවා. මම මේක බැලුවොත් console log එකක් දාලා මෙන්න මේ variable name එක මම මෙතනට ගේන්නම්. variable එකේ type එක කොහොමද කියලා බලාගන්නේ මම type of කියලා දානකොට type of අපි variable name එක දැම්මා. දාපු ගාම ඕගලන්ට මෙතන පෙන්නනවා console log එක string කියලා. string එකක් මේක. හරිද? එතකොට මේක string එකක්. ඊළඟට මම දාන්නම් number. මේ ඊළඟ data type එක තමයි number එක. එහෙනම් මම මෙතන මේ string වෙනුවට ලියන්නම් number කියලා. එතනදි වෙනස තමයි මේකේ double quotes ඇතුලේ දාන්නේ නැහැ. number එකක් නම් අපි 1 කියලා 10 100 ඕනම ඉලක්කමක් දෙනවා. ඊට පස්සේ වෙන මේ number variable එක මෙතනට දානවා. හරිද? මම type එක බලන්න යන්නේ මෙන්න මේ double quotes නැති තැන. මොකද්ද මේ variable එකේ type එක? මම මේක save කරනවා. පළවෙනි එක string කියලා එනවා. දෙවෙනි එක මම මේ ලියපු එක number කියලා එනවා. හරිද? එතකොට ඒකේ තේරුම මොකද්ද? මේ double quotes වත් single quote එකක් මොකක්වත් නැතිකොට. ඒ වගේම අපි හිතමු දශම ස්ථානයකට තිබුත් දශම බිංදුවයි බිංදුවයි කියලා. ඒකත් number එකක්. මම මේක comment කරන්න. මේ කමෙන්ට් කරලා දාන්නකෝ. එතකොට ඒක මට මේකේ console log එක number කියලා එනවා. හරි. මම නම් මෙයාවත් කමෙන්ට් කරනවා. ඒ තමයි number type එක. ඊළඟට මම දාන්නම් boolean එකට. මොකද්ද මේ boolean එක කියන්නේ? මම variable එකක් හදානම් boolean කියලා. boolean variable. boolean එක කියන්නේ echo true එහෙම නැත්නම් false. හරිද? එතකොට true නම් අපි ඒකට ඒ කියන්නේ true අවස්ථාව false අවස්ථාවක්. හරිද? මේකටත් මම දාන්නම් console log එකක්. මොකද්ද මේකේ data type එක කියලා බලමු. boolean variable. ඒක type of කියලා variable type of කට. හරි. right boolean එක. හරිද? මොකද මේක true false කියලා තිබ්බොත් එකත් boolean. true or false ඒක boolean value එක. හරි. දැන් මම null data type එක ගැන කතා කරන්න. මම මෙතනට ලියන්නම් null කියලා. null variable. මෙතනට අපි pass කරන්නේ null කියලා. හරිද? මේ null කියන්නේ මොකද්ද? null කියන්නේ මේ value එකක් මුකුත් නැහැ. හරිද? දැන් අපිට හිතන්න පුළුවන් 0 කියන්නේ null වගේද? 0 කියන්නේ මුකුත් නැහැ කියන එකද? නෑ. 0 කියන්නේත් integer එකක්. හරිද? දැන් අපි මෙතන ගත්තනේ 0 කියලා. number variable එක මම මේක 0 කියලා දාන්න. එතකොට මම මේ type of එක අයින් කරොත් එයත් number variable එක. ඒ වගේම මෙතන නිකන් අපි හිතමු double quotes විතරක් තිබ්බයි කියලා. එතනදී මම මේක comment කරලා මේක uncomment කරන්න string variable එක. එතකොට මොකක්ද එයා කියන්නේ? string එක. ඒ කියන්නේ නිකන් empty double quotes විතරක් තිබ්බත් ඒකටත් value එකක් තියෙන එකත් string එක. හරිද? එතකොට null කියන්නේ මොකක්ද? මම මේක console log එකක් කරන්න. මෙතන console log type of මෙන්න මේ null variable එක මෙතනට දාන්න. හරි. මොකක්ද ඒක කියන්නේ? ඒක object එකක්. දැන් අපි බැලුවොත් JavaScript එකේ මෙන්න මේ null කියන එකේ data type එක object
කියලා එන එක ඇත්තටම බග් එකක් කියලා තමයි කියන්නේ. මම බැලුවා Google කරලා ඇයි මෙහෙම ඔබ්ජෙක්ට් එකක් දෙන්නේ කියලා. ඒකට ගොඩක්ම යා කියන්නේ ඒක ඩිෆෙක්ට් එකක්. ඒක බග් එකක්ලු. ඒක කවදා හරි මේක ෆික්ස් වෙයි කියනවා. හැබැයි අපි එක්ස්පෙක්ට් කරන්නේ type of කිව්වහම මේක null කියලා එයි කියලා. මොකද මේක ඔබ්ජෙක්ට් එකක් විදිහට ගන්න බෑනේ කියලා. ඉතින් හරි ඉතින් ඒකට අපි ඔබ්ජෙක්ට් කියලා තමයි කියන්නේ. ඉතින් මේක ගන්න පුළුවන් එක්තරා ප්‍රැක්ටිකල් එක්සැම්පල් එකක් මම කියන්න මේ null කියන එක යූස් කරන්න පුළුවන් අවස්ථාවක්. දැන් null කියන්නේ එහෙම දෙයක් නෑ. මොකක් හරි ෆ්‍රී කරනවා වගේ මේක මේ වැලියු එකක් මුලින් assign වෙච්ච එකක් null කිව්වහම වැලියු එක අයින් කරනවා. ඒ කියන්නේ අපිට memory management වලට මේක ටිකක් වැදගත් වෙයි. මොකද අර memory management කියන්නේ දැන් හිතන්න ඔයගොල්ලෝ variable එකක් හදනවා. ඒ variable එකට වැලියු එකක් assign කරනවා. ඊට පස්සේ ඔයාගේ වැඩේ ඉවරුනට පස්සේ ඒ variable එකේ value එක අයින් වුන්නේ නැහැනේ memory එකේ තියෙනවනේ. හරිද? memory එකෙන් ඒ value එක අයින් කරලා දැම්මා නම් ඕගොල්ලන්ට memory එකේ ඉඩක් ආයෙ වැඩි වෙනවානේ. ඒ variable එක නිසා ඕගොල්ලෝ value එකක් දාපු නිසා variable එකේ ඉඩක් ගත්තානේ memory එකෙන්. ඒතර දැන් memory එකේ ඊ ගත්තු ඉඩ අයින් කරන්න අපිට මෙන්න මේ null කියන concept එක ගේන්න පුළුවන්. දැන් හිතන්න මම example එකක් කියන්නම්. මෙන්න මේ variable එක මම null කියලා initialize කරනවා. ඊට පස්සේ මම මෙයාට වැලියු එකක් assign කරා 1 2 3 4 කියලා. මගේ ඊට පස්සේ ස්ක්‍රිප්ට් එකක් ලියන ඒවා ස්ක්‍රිප්ට් ඔක්කොම මේවා ලියලා ඊට පස්සේ මට පුළුවන් මෙන්න මේ null variable එක null කියන්න. මේ variable එක මම null කිව්වට මම මේ variable එකක් නිදාලා තියෙන්නේ. ඒක මට පුළුවන් null කියලා දාන්න. මම මෙතන මේ example එකක් කිව්වේ මේ මොනවා හරි ස්ක්‍රිප්ට් එකක් ලියලා තියෙන අතරමැද්දි කියලා. ඒ කියන්නේ මොනවා හරි ඔපරේෂන් එකක් වෙනවා. ඊට පස්සේ ඔපරේෂන් එක ඉවරුනාන් පස්සේ මට පුළුවන් ඒ variable එක තවදුරට යූස් වෙන්නේ නැහැ. ඉතින් අපිට පුළුවන් memory එකේ ඒ allocate කරගත්තු ප්‍රමාණය අයින් කරගන්න කියලා. ඊට පස්සේ null කියලා ගේන්න පුළුවන්. memory එක අපි කියනවා clear කරනවා. හරි. ඉතින් ඒකට අපිට null පාවිච්චි කරන්න පුළුවන්. right. මම මේ ටික මකන්නම්. ඉතින් null අපිට මේ දේවල්ට පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඊළඟට මම කියන්නම් undefined කියන එක. undefined කියන එකේ සාමාන්‍ය තේරුම මොකද්ද? define කරලා නැහැ. ඒක අර්ථ දක්වුවේ නැහැ. ඒක තමයි undefined කියන්නේ. ඉතින් මම මෙතනට දාන්නම් undefined variable කියලා undefined. හරිද? අර්ථ දක්වුවේ නැහැ කියන එකත් data type එක. ඉතින් මම මේක console log කරන්නම්. මේ type එක මොකද්ද කියලා අපි බලමු. console log කරා මේක right undefined. එතකොට ඒක ඒ type එක තමයි undefined කියන්නේ. හරි. right. ඊළඟට array වලට යමු. හරි. අපි හදමු array එකක් මෙතන. ඒකත් data type එකක්. හරිද? array variable කියලා මම array එකට මම කැමති hobbies ටිකක් දාගෙන යන්නම්කෝ. coding cricket double quotes ඇතුලේ දාන්නේ. ඊළඟට music ඊළඟට අපි දාමු gym. right. ඊළඟට console log එකක් අපි දාමු මෙන්න මේ array variable එකට. හරිද? මොකක්ද දෙන්නේ? ඒක object එකක්. array එක object එකක්. හරිද? එතකොට මේ array එකක් අපි හදනවා නම් ඒක හැමතිස්සෙම object type එකක්. right. ඊළඟට අපි කරන්නේ මොකද්ද? ඊළඟ type එක object කියන එක. එතකොට ඒකටත් අපි දාමු let object variable equal object එකක් හදන්නයි යන්නේ. name එක අපි දාමු MCodes කියලා. country අපි දාමු ශ්‍රී ලංකා කියලා. හරි. ඊට පස්සේ අපි console log එකක් දාමු මෙන්න මේක මොකක්ද කියලා. type of object variable මොකද්ද? ඒකත් object එකක්. හරි. ඉතින් අපි මේ ඔක්කොම ලියපු ඒවා ටික uncomment කරගෙන යමු. ඒතර ඔයගලන්ට බලා ගන්න පුළුවන් wrap එකක් විදිහට මොකද්ද මේ variable types, ඒ කියන්නේ මේ data types වල මොනවද type එක කියලා. මේ හැම එකම uncomment කරන්න. right. පළමුවෙන්ම අපි මොකද්ද කරේ? string type variable එකක්. අපි ඒකට මොනවා හරි value එකක් දුන්නොත් string එකක් විදිහට double quotes ඇතුලේ හරි single quotes ඇතුලේ හරි ඒක string එකක් විදිහට වෙනවා. 1 2 3 කියලා දැම්මත් ඒත් string එකක්. හරිද? දැන් මම මේක refresh කරා string එකක්. හරි.
වැලියු එකක් දුන්නොත් නියුමරික් වලින් ඒ කියන්නේ 1 2 3 හැබැයි ඩබල් කෝට්ස් වත් මුකුත් නැතුව ඩබල් කෝට්ස් වල නැතුව අපි මොනවා හරි දෙයක් ලියුවොත් 1 2 3 හැබැයි අපිට මෙහෙම දෙන්න බෑ. මේකේ තේරුමක් නැහැ. මේක රෙෆරන්ස් එකක් එනවා. මොකද not defined කියලා එනවා. අපේ variable පාඩමේ ඔයගලන්ට තේරෙන්නේ නැති මේ issue එක එන්නේ ඇයි කියලා. මොකද මේක යා ගන්න variable එකක් හිටියට. ඉතින් මම මේකට 1 2 3 වගේ එකක් විතරයි එන්නේ. හරි. ඒක number variable එක. ඊට පස්සේ boolean එක. boolean එකට එන්නේ true false විතරයි. ඒක true එක false. ඒක තමයි boolean එකට කියන්නේ. ඊළඟට null. අපි කතා කරා null ගැන විස්තරාත්මක. ඒක object එකක් විදිහට තමයි යන්නේ. ඊළඟට undefined. undefined කියුවා මොකද්ද? ඒකත් undefined type එක. right? variable එක define කරන්න කලින් state එක undefined කියලා තමයි එන්නේ. ඊට පස්සේ array. arrays අපි හැදුවා array එකක් මෙන්න මේ විදිහට. ඒතර ඒකේ type එක object විදිහට තමයි යන්නේ. ඒක object type එකක්. එතකොට ඊළඟට object එකක් හැදුවා අපි name country කියලා object එකක්. ඒකේ data type එක object. හරි. ඉතින් මේ ටික තමයි data types අපි JavaScript වල use කරන. right. එහෙනම් මේ ටික තමයි අද වීඩියෝ එකේ මට ගේනුනේ data types JavaScript එකේ පාවිච්චි කරන. එහෙනම් වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න, subscribe කරන්න channel එකට. ඊළඟ වීඩියෝ එක හම්බ වෙනතුරු හැමදෙනාටම ජය වේවා. cheers අපි ගියා.